මෙතන අපි සියලුම අල්පේ ශාක්‍ය, මහේ ශාක්‍ය, සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලා. නේද? මේ පින් අනුමෝදන් වේවා. දෙවියෝ මේ පින් ලබාගෙන ප්‍රාර්ථනා කරන බෝධියකින් අමා මහ නිවන් සප ලබා ගනිත්වා කියලා සාදු. ඒ වගේම මතක් කරගන්න ඕනේ දෙවියන් විතරක් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි අපිට මේ ගමන එන්න සලස්වන්න. මං ඊයේ කිව්වා වගේ හැදූ වැඩූ මෑණියන් වහන්සේ, පියාණන් වහන්සේ අතපය නකොට හැදූ නිසා අපිට මේ ගමන එන්න පුළුවන් වුණා නේද? ඒ නිසා මෑණියන් වහන්සේටත් පියාණන් වහන්සේටත් මේ පින් අනුමෝදන් වේවා. මේ පින් අනුමෝදන් වීමෙන් ඒ ඇත්තෝ ප්‍රාර්ථනා කරන බෝධියකින් අමා මහ නිවන් සප ලබා ගනිත්වා. සාදු සාදු. ඒ වගේම මතක් කරන්න ඕනේ දූ දරුවෝ ඥාති මිත්‍රාදීන් නේ. ඔව් නේ. ඔව් පිරිකර එහෙම දුන්නානේ පූජා කරන්න කියලා නේ. ඔව්. ඒ හැම කෙනාටමත් මේ පින් අනුමෝදන් වෙන්න ඕනේ. ඒ වගේම නඩේ ගුරුවරිය. දැන් මම ටිකක් අදිමදි කරත් සමහරවිට මං අදිමදි කරනවා සමහර කාල වේලා බෙදා ගන්න බැරි නිසා. ඒත් එතුමිය කිව්වේ මොකද්ද? කොහොම හරි පාල්‍ය වනයේට යන්න ඕනේ නේද? ඒක දකින්නත් ඇත්තටම ඕනේ තැනක් තමයි. කොහොම නමුත් අපි අද ඒ දේ දැනගත්තා. ඒ දැක්කේ නඩේ ගුරුවරයා නිසා නේද? ඈ දැන් ඔය කන වෙලාවනේ මම අප්පා කෑවද කියලා අහනවා ගෙදර ගිහින්. ඈ? නේද? එහෙම නේද අහන්නේ? ඔව් කරන්නේ. ඈ පස්සේ කතා කරන්න කියන්න. එතකොට අපි දැන් ඒ ස්ථාන දැකලා බලන්න ඕනේ නඩේ ගුරුවරු නිසා. හොඳ නඩේ ගුරුවරුත් එක්ක ආවම මේ වගේ සතුට භුක්ති විඳින්න පුළුවන් අවස්ථාවල් තියෙනවා. නේද? දැන් ඊයේ යන්න හිටපු ගමනක් නෙවෙයි අද ගියේ නේද? ඈ හිමදිරි ගියේ ඉඳන් හොඳයි. ඊයේ ගියා නම් එපා වෙනවා. ඈ ඒක බලන්න වල එතන විදියනේ ඈ ඔව් ඒ නිසා අපි එතුමියටත් මේ පින් අනුමෝදන් වේවා. එතුමියගේ කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ඒ සියලු දෙනාටමත් මේ පින් අනුමෝදන් වේවා. ඒ ඇත්තෝ කරන මේ සත්‍යාව දීර්ඝ කාලයක් කරන යන්න වාසනාව, ධෛර්ය, ශක්තිය, බලය ලැබේවා. අවසානයේ ඔබ සෑම දෙනා සමගම ප්‍රාර්ථනා කරන බෝධියකින් අමා මහ නිවන් සැප ලබා ගනිත්වා. අපේ කාර්ය කටයුතු පඬිතු හාමුදුරුවන් වහන්සේ දැන් මේ ස්ථානයේ නළල තියලා වඳිනවා. ඊට පස්සේ ඔයාලා පිළිවෙලට ගිහලා නළල තියලා වැඳලා ඉක්මනට ගිහලා බස් එකට නගින්න. ඔහොම එන්න. පුරේ ගානේ ගන්න එන්න. ඔව්. ගන්න ඉක්මනට අරන් දෙන්න. හාමුදුරුවෝ හිටපු. හාමුදුරුවෝ වදින එපා. හරි ස්වාමී. වීඩියෝ එකක් මං දාන්නම්. කමක් නෑ හොඳයි. අපේ පඬිතු හාමුදුරුවන්. අද නම් හොඳයි නෑ. ඉඳ ගන්නවත් දැන්. නෑ අම්මෝ ඒවා තියෙන ඕන තරම්. මොනවා හිටු ගමන් මොනවා. ඒවා හිටු ගමන් මොනවා මොකද හේතුව මේ දැන් මේ අධික තේට්ටුවක් නේ තියෙන්නේ. අධික තේට්ටුවක් තියෙනවා. ආ නෑ මේ කොයි ගාඩිය ආ ගියා? ස්වාමීන් වහන්සේ හරි නේද මෙතන? हाँ हाँ ठीक है ठीक है। හරි හොඳයි. अभी मैं पूजा खत्म हो गया मैं आ बाबू से हो गया, बाबू खत्म हो गया। हाँ अभी किला में है थोड़ा है किला में කෙනෙක් කෙනා එන්න මාස්ක් पूरा गाड़ी में बता देना उपदेश दे।